දෙසොහොන් පිනා යන්නේ. ගීත නාද දස අත පැතිරෙන්නේ. Hey boo bamba jumbo Southside. මං ගී දෙන්නම් කිව්වා වගේ ගීත ජෝති. අසනීපෙට ගෙනාවා මං බේතක් දෝති. දෙදරන් යන්න දෙන්න මං ටකරන් කටින් අමරන් යන්නේ දෙබරා වගේ වදම් මගේ දඹරම් වාගේ වා. නොබදු බස්තා අධිෂ්ඨානෙන් දුර දැක්කා මං උකුස්සාමෙන් පරිස්සමෙන් අරසාවෙන් උඩ ආවේ මං සෝ උත්සාහෙන් දිව කැප කී නිසාවෙන් දුන්නු වදන් අරිෂ්ඨාමෙන් ඊ මහත් වූ පරිශ්‍රමෙන් දෙයො නෑ මේ මිනිස් ශ්‍රමෙන්. හිතේ හයිය බැටිස්ටාමෙන් බඩු බැස්සේ පාකිස්තානෙන් කළ හොඳ නෑ රිවර්ස් ආවේ ඒකයි නීතිය ව්‍යවස්ථාවේ. පල්ලත්තෙයිනේ යුදෙව්වෝ බැට්ට කයිද පලස්තීනෙන් අවසානයේ යුවසාවි ප්‍රයෝජන ගන්නයි අවස්ථාවෙන්. මාව බය කරන්න බෑ වන්ටි පෙන්න. කෝ ගෑන් නෑ අපේ උන් ඉන්ඩිපෙන්ඩන්ට්. උඹලා බැට් කරපන් මං බෝලින් රුංගාලා වගේ ලැම්බෝගිනි මොනර වගේ රම්බෝ පිහි ගෑවුනොත් බුදු අම්බෝ කියයි. හොරෙන් ගන්නේ නෑ ඔයාලා ගත්තේ දෙන්න තැන් හැබැයි ගාලා ගත්තේ. මාර කස්සෙන් අපේ මාර වැස්සේ මාර ප්‍රශ්නේ ඉන්නේ උන්ට කාමරස්සේ. රැපර් චීනේ නම් මං මාවෝ සේතු කට්ටින් වදන් ගැලු හේතු බැල සංගීතේ කනේරු තාමත් අහනු නන්නු මේරු. බොලගේ මලවද්දේ බලපන් මූ කලවන් කලවැද්දේ ආපු එකෙක් මං පරමැද්දේ මල පන්නන්නයි මං සරමැන්දේ. ඈත පිට ගම්මානෙක මිනිහෙක් හිටියා. මාර ෆීලිං එකේ. මොකද්ද ඇත්ත මොකද්ද බොරුව? ෆැන්ටසි රියැලිටි. එතකොට මොකද්ද ඩුවල් ෆැන්ටසි? එතකොට මොකද්ද ඇත්තටම රියැලිටි? ඒයි ඌ එන්න එන්නම ආස කළු කරා යන පාර රල්ලු කරා කැව මති මතල්ලු මරා සල්ලි හෙව්ව හලි බල්ලු මරා මනෝ පාරවල් අල්ලු කරා මං වෙන මතකට තල්ලු කරා හැම හීනයේම අහු මුල්ලු කරා ගියා මුලේ සිටම දල්ලු කරා දුව හැල්මේ නෑ අතේ පිච්චක් සැපේ ඉන්නේ දැන් ගමේ ඇචොත් ෂුවර් කරන්න බෑ නාරි චිත්තම් මත්ස්‍ය පාදන් ජලේ පාෂක් ඉද්දි පාට නෙමෙයි මිනිය පාට ඉල්ලා ඉන්නේ මඩ දනිය ගාඩ දාන දෙන්න එපා පින්න බලලා කන්න දෙද්දි දීපන් බඩ ගිනිය කාඩ මරුවල්ලේ තියන් ලකල් ගහන බොල රිටර්න් බලන් දෙන්න එපා දාන. අනි නීතියට වැඩ සෝබාදාම මුනි පිච්ච අභාව උපාදාන. මට ගිලිහෙන දේ ගැන හිතන කොහොමත් අමූලික සද්දා වදනය පෝමන් දැනගත මඩ හැගනි උඹේ ලෝම. ෆිලොසොෆිය දෙන්න ඩිප්ලෝමා පරන් ගියා. ගියා වගේ කෝටේ බොට පිස්සු දෑ බොල පිස්සු වනන් ගියා. මල දාට ඉන්න තනි රකින්නේ නිල මැස්සෝ අරන් ගියා. බඩු පොඩි ගහන්න බලන් ගියාම වගේ මදි ගහන්න වොරන්ටි නෑ අපිට කරන්ට් ගියාම බලන් ඇරලා පස්සෝ. මට ඉන්න ආසයි ඔය වගේ විඳින්න ආසයි මට වායේ ඇවිදින්න ආසයි පාරේ ඔක්කොම ෆේක් පදින්න ආසයි ඔරු ආයේ දුවන්න ආසයි වෙල් ආයේ ගිහින් එන්න ආසයි මට වායේ ඔක්කොම ෆේක්. ඌ ඉන්න ආසයි වගේ විඳින්න ආසයි මට වායේ ඇවිදින්න ආසයි පාරේ ඔක්කොම ෆේක් පදින්න ආසයි ඔරු ආයේ දුවන්න ආසයි වෙල් ආයේ ගිහින් එන්න ආසයි මට වායේ ඔක්කොම ෆේක්. අපි හරිම දේ වෙනුවේ වාද කළා මූට ට්‍රැක් පැන්ඩා කියලා මිනිස්සු අපිට වලාද කළා. ගඟ ගමනක් යද්දි මූද්ද කරගන්නට බාධා කරා. මානය සීරුම නාද කරා. ශානා උඹ ඇද්ද කියලා බැඳීම එක මම යුද්ධ කළා. දැන් වෙන්න ගමන් ඉන්නේ හුද්ද කළා. අපි හුද්ද කළා. ගැව්වාට සොබ්බාදාම විසින් පද රචනය සහ මෙලඩිය සංසාරේ කොසැට වෙන උඹ වෙලා එතනදි බැලලිය. ඉතින් වැලලිය මරසිය බොලාගේ හිතේ තියෙනම කිලිටිය. අඩු මොන කැච් නිසාවත් වෙනස් කරන්න මම මගේ කොලිටිය. නයි රජු රැකසේම නව තුන්න ලව් දුන්නේ කවුද තරම මව් දුන්න. හැබැයි ඒ තව තින්න ඇදේ දුන්න වෙලාවකට මල පයින්නවා ටව්. Wow wow. Philosophy දෙන්න ඩිප්ලෝමා..